Hi guys, කොහමද? Welcome to my YouTube channel to UK. සෑහෙන දවසකින් වීඩියෝ එකක් කරන්න බැරි වුණා. පොඩි වැඩ වගේක් මගේ බිස්නස් එකේ වැඩ ඒ වගේ වැඩ රාජකාරී වගේක් තිබ්බ නිසා. අද මම ඔයගලන්ට කියන්න යන්නේ මම කතා කරා UK provincial driver's license එක ගැන. So provincial driver license එක ගොඩක් කට්ටිය අරන් තිබ්බා. ඒක ගත්තා නම් මේක කොහොමද ගන්න UK full license එක කොහොමද ගන්නෙ කියලා මම shortly ඔයගලන්ට කොහොමද process එක කියලා මම මේ වීඩියෝ එකෙන් කියන්නම්. ඊට පස්සේ මම ඔයගලන් මට කියන්න මොනවාද theory එකයි practical එකයි කියලා මෙහි දෙකක් තියෙනවා ලංකාව වගේම. හිතාගෙන ඉන්නවට වැඩිය guys අමාරුයි right? ඔයගොල්ලෝ දන්නේ නැතුව කරන්න ගියොත් සල්ලි වියදම් කරගන්න විතරයි වෙන්නේ. මොකද ඒක ගෙවන්න ඕනේ. තියරි කර ප්‍රක්ටිකල් එක දෙකම ගෙවන්න ඕනේ. හරිම අමාරුයි දවස් ගන්න. ඒක නිසා හරියට කරගෙන ගියොත් ඔයගොල්ලෝ ගොඩ. අනිත් තමයි subscribe කරලා නැත්නම් subscribe කරන්න. bell icon එක click කරන්න. එතකොට මගේ videos ඔයගලන්ට බලන්න පුළුවන්. So අපි right back to the subject. Okay. දැන් අපි හිතමු provincial driver's license එක ගත්තා. Okay. මම ගොඩ නෑ. ඔයගලන්ට එලවන්න බෑ මම කිව්වා. ඔයගලන්ට full license එක ගන්න ඕනේ එලවන්න. ඔයගලන්ට practice කරන්න පුළුවන් කවුරු හරි UK driver's license එකක් help කරන එක නැත්නම් කාර් එකේ. එච්චරයි. ඉතින් අපි හිතමුකෝ අපිට අවුරුදු 12 ඉඳන් අපි drive කරනවා හරි මොනවා හරි ඒකට අදාළත්වයක් නැහැ. ඔයගලන්ට මේක ගන්න ඕනේ. හැබැයි හරිම අමාරුයි ලංකාව වගේ නෙමෙයි. හරිම අමාරුයි මේක ගන්න. ඒ මං අමාරු කියන්නේ මොකද? අපි කොච්චර අපි right hand side එකත් හරි වාහනත් අපි අඳුරනවා හොඳටම ලංකාවේ මෙහි තියෙන UK වල තියෙන වාහන ඕන තරම් තියෙනවා ලංකාවේ. අපි ඒකත් දන්නවා. හැබැයි අපේ drivers attitude එක හරිම වෙනස් UK වලට වැඩිය. ඔයගොල්ලන් ඒක දැකලා ඇති. හෝන් කහනවා. patience නෑ අපිට. right? අපි එහෙන් මෙහෙන් අස්සෙන් දාලා යන්න බලනවා. එහෙමනේ අපි ලංකාවේ right round about එකේ අඩුම ගානේ කම නීතිය තියෙන දකුණේ නීතිය අපි ඒකවත් හරියට පිළිපදින්නේ නෑ ලංකාවේ. right? ඉතින් මෙහෙ එහෙම බෑ. මෙහෙ driving attitude එක හරිම වැදගත්. ඒ attitude එකට තමයි ඔයගොල්ලන්ගේ practical එකේදී examiner marks දීලා ඔයගොල්ලන්ව pass කරනවද fail කරනවද කියලා බලන්නේ. right? මං මේක short and sweet කරලා theory test එකේයි practical test එකයි කොහොමද කරන්නේ මොනවාද බලන්නේ මොනවාද අවශ්‍ය මොකක්ද කියන එක ඔයගොල්ලන්ට full detail videos දෙකක් කරන්නම් මේකට පස්සේ. right? අපි දැන් බලමු මොනවද provincial license එකෙන් පස්සේ driver's license එක ගන්න කරන්න ඕන දේ කියලා. මුලින්ම ඔයගොල්ලෝ මේක ගත්තට පස්සේ ඔයගොල්ලන්ට දැන් අවසරය තියෙනවා theory test එකට register වෙන්න. මං government link එක දාන්නම් government website එකේ link එක පල්ලෙහෙන් දාන්නම්. ඒකෙන් ගිහිල්ලා ඔයගොල්ලන්ට දවස් ටික ඔයගොල්ලන්ගේ post code එක දාලා ඒ ඒරියා එකේ තියෙන සෙන්ටර්ස් වල මොනවද තියෙන්නේ කියලා කවදටද කින්න මන්ද කියලා ඔයගොල්ලන්ට පහසු දිනවල් වලට ඒක බුක් කරගන්න පුළුවන්. හරිද? ඊට පස්සේ බුක් කරගෙන පොඩ්ඩක් ප්‍රැක්ටිස් එකක් දාලා ඒකට ගිහිල්ලා තියරි ටෙස්ට් එක ලිව්වට පස්සේ තියරි ටෙස්ට් එකෙන් ලකුණු ගන්න ඕනේ. ඒකේ තියෙන ලකුණු සංඛ්‍යාවක්. මගේ තියරි ටෙස්ට් එකේ රිසල්ට් එක නම් මම නෑ මං හිතන්නේ ඒක ගෙදර මම ඒක පෙන්වන්න තිබ්බා හොඳයි. සෝ ඒකේ ලකුණු සංඛ්‍යාවක් දෙනවා. ඒකෙන් පාස් වුණොත් විතරක් මම පාස් වුණා කියලා කතා කරන්නම්කෝ. පාස් වුණොත් ඕගොල්ලොන්ට ඒ ඩ්‍රයිව් කරන්න බෑ. ඕගොල්ලොන්ට ඊට පස්සේ ප්‍රැක්ටිකල් ටෙස්ට් එකට බුකින් එකක් දාගන්න ඕනේ. ඒ ප්‍රැක්ටිකල් ටෙස්ට් එකත් සේම් තියරි එක උනාට පස්සේ විතරයි ප්‍රැක්ටිකල් එකේ තියරි ටෙස්ට් එකේ තියෙන ඒ රෙෆරන්ස් එක දාන්න ඕනේ. මොකද ඒක අනිවාර්යෙන්. ඒක දැම්මහම ඔයගොල්ලොන්ට ප්‍රැක්ටිකල් ටෙස්ට් එකට සෙන්ටර් එකක් අර විදිහටම කොතනද කියලා ඒක එනවා. ඒකේ තියෙන ටයිම් ස්ලොට් එක දවස් ඒ ඔක්කොම පෙන්නනවා. ඒකෙන් ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් ටෙස්ට් එක පාස් යන්න පුළුවන්. අය වගේම ෂෝට් කියන්නම් ඔයගොල්ලොන්ට විනාඩි 40ක් ඔයගොල්ලෝ ඩ්‍රයිව් කරන්න ඕනේ එක්සැමිනත් එක්ක. නිකන් හිතන්නකෝ විනාඩි 40ක් එක්සැමින කෙනෙක් එහා පැත්තේ තියාගෙන එයා iPad එකේ මාක් කරනවා මොනවද ඔයගොල්ලෝ කරන වැරදි. ඔයගොල්ලන්ට කියන්නෙත් නෑ
බලනවා මාක් කරනවා එක්සයිටඩ් මොනවද මෙයා කරන්නේ අපි වැද්ද ඒ වගේ හිතන්න විනාඩි 40ක් ඕගොල්ලෝ ඩ්‍රයිව් කරන්න ඕනේ. ඒ විනාඩි 40 මට මතක හැටියට විනාඩි 20ක් ඕගොල්ලෝ GPS එකේ ඩ්‍රයිව් කරන්න ඕනේ. ඕගොල්ලන්ට GPS එකේ රූට් එක GPS එක ගහලා දෙනවා ඒගොල්ලන්ගේ එක. ඒකල ඩෑෂ්බෝඩ් එකට උඩ තියනවා ඒගොල්ලෝ. ඒක ෆලෝ කරගෙන ඕගොල්ලෝ යන්න ඕනේ. ඊට පස්සේ එයා ගන්නවා GPS එක. ඊට පස්සේ එයා කටින් කියනවා. so must important ඕගොල්ලන්ට ඉංග්‍රීසි නම් තේරුම් ගන්න ඒ හුරුව තියෙන්න ඕනේ. මොකද ඒගොල්ලෝ කියනවා මොන round about එකකින් roundabout එකින් මොන exit එකද ගන්න ඕනේ right left the right the right ඊට පස්සේ මොන මේකද යන්න ඕනේ parking parallel parking එතකොට reverse කරන ඒවා ඊට පස්සේ hazards ඊට පස්සේ ගොඩක්ම වාහනේ ගැන ඒක මම ඔයගලන්ට ඇත්තටම practical කොහොමද මෙයා කියන්නේ වාහනේ ගැන පොඩි knowledge එකක් brake lights example brake lights කොහොමද වැඩද කියලා බලන්නේ එන්ජින් ඔයිල් කොහොමද චෙක් කරන්නේ මොනවාට කොයි ඒ වගේ පොඩි පොඩි ටයර් ඩෙප්ත් එක කොහොමද චෙක් කරන්නේ ටයර් ප්‍රෙෂර් කොහොමද බලන්නේ ඒ වගේ නිකන් ඒගොල්ලෝ පොඩි වාහනේ ගැන අහනවා අයිසයිට් එක අනිවාර්යෙන් අහනවා වාහනේට යන්න කලින් ඕගොල්ලෝ කියවන්න ඕනේ මීටර් 20ක් මීටර් 20ක් මම මතක මීටර් 20ක් ඔව් මීටර් 20ක් දුර තියෙන නම්බර් ප්ලේට් එකක් කාර් එකේ ඒගොල්ලෝ පෙන්නනවා ඒක ඕගොල්ලන් කියවන්න ඕනේ. ඉතින් ඒවා තමයි ප්‍රැක්ටිකල් ටෙස්ට් එකේ දෙන්නේ. ඕගොල්ලෝ ප්‍රැක්ටිකල් ටෙස්ට් එක පාස් වුණොත් මෙන්න මේ වගේ සර්ටිෆිකේට් එකක් හම්බ වෙනවා. ඒ වෙලාවේ මේ වගේ සර්ටිෆිකේට් එකක් හම්බ වෙනවා if you pass right කියලා ඕගොල්ලන්ට මේක ගෙදර අරන් ඇවිල්ලා පෝස්ට් එකේ ඔයගොල්ලන්ට යවන්නත් පුළුවන්. ඔයගොල්ලන්ගේ ප්‍රොවින්ෂල් ලයිසන් එක ඔයගොල්ලෝ යවන්න ඕනේ. ඒක මගේ ළඟ ප්‍රොවින්ෂල් ලයිසන් නැත්තේ ඔයගොල්ලෝ යවන්න ඕනේ. එක පෝස්ට් එකේ යවන්නත් පුළුවන්. කිසිම ගාණක් ගෙවන්න ඕනේ නැහැ. පෝස්ටල් චාර්ජ් එක විතරයි යන්නේ. නැත්තම් ඒ වෙලාවම එක්සැමිනර්ගේ අතට දෙන්නත් පුළුවන්. ඩ්‍රයිවර්ස් ලයිසන් එක අහනවා මට සරෙන්ඩර් කරනවද ප්‍රොවින්ෂල් ලයිසන් එක. එතකොට ඔයගොල්ලන්ට ගෙදරට එනවා ඔටෝමැටික්ලි ෆුල් ලයිසන් එක සතියකින් වගේ. ඒ වුණාට මේක පාස් නම් මේක තියාගෙන මේ සර්ටිෆිකේට් එකෙන් ඔයගොල්ලන්ට එදා ඉඳන් ඩ්‍රයිව් කරන්න පුළුවන් no worries. එතකොට තව දෙයක් මේක පාස් වුණා නැත්තම් ෆේල් නම් ඔයගොල්ලන් කියනවා sorry fail මෙන්න කාරණේ ඔයගොල්ලන් ඊමේල් එකක් එවනවා ඇයි ඔයා ෆේල් වුණේ මොකද්ද හේතුව ෆේල් වෙන්න කියලා. එතකොට ඔයගොල්ලන්ට ඒක ප්‍රැක්ටිස් කරලා ඒ වැරද්ද හදාගෙන ආපහු ඔයගොල්ලන්ට ප්‍රැක්ටිකල් ටෙස්ට් එකක් ගන්න පුළුවන් ආපහු ගෙවලා. එතකොට ගෙවීම් කියනවා නම් තියරි වලට එක්සෑම් එකට පවුන් මට මතක හැටියට 23ක් හෝ 25ක් ගෙවන්න ඕනේ. ප්‍රැක්ටිකල් ටෙස්ට් එකට දවස් 90 වෙනස් වෙනවා. දවස් 90 ස්ලොට්ස් 90 බිසි සෙන්ටර්ස් 90 ඒ ගාන වෙනස් වෙනවා. ඒ ගාන වෙනස් වෙනවා 65 ඉඳන් 75 වෙනකම් 75 80 වෙනකම්. එතකොට මොකද මගේ පළවෙනි මම එතනම දෙපාරක් කරා මම එක පාරක් ෆේල් ප්‍රැක්ටිකල් එක කොච්චර ට්‍රයි පුළුවන් වුණත්. so එතකොට මගේ ෆස්ට් එක මම 75ක් තමා මට මතක හැටියට ගෙව්වේ. ඊට පස්සේ මම සෙන්ටර් එක වෙනස් කරලා කරා. එතකොට මට 65යි කිව්වේ. ඉතින් ඒ 65 ඉඳන් 75 වෙනකල් මම ඒක මොකක්ද ඇයි කියලා බලද්දී ඒක BC 90 දවස් 90 ඒ වගේ 90 වෙනස් වෙනවා right. peak hours off peak කතන්දරයක් තියෙනවා ඒකෙන්. so ඉතින් ඔය ටික තමයි මේ UK drivers license එකට තියෙන්නේ. තව දෙයක් එලවන වාහනය අනුව ඔටෝමැටික්ද මැනුවල්ද එලවන වාහනය අනුව තමයි ඔයගොල්ලන්ට drivers license එක හම්බෙන්නේ. ඔයගොල්ලෝ ඔටෝමැටික් එකක් drive කරොත් ඔයගොල්ලන්ට ඔටෝමැටික් drivers license එකක් හම්බෙන්නේ. ඔයගොල්ලෝ හැබැයි මැනුවල් වාහනයක් drive කරොත් ඔයගොල්ලන්ට මැනුවල් ඔටෝමැටික් දෙකම හම්බෙනවා. so එතන වෙනසක් තියෙනවා එච්චරයි. right එහෙනම් මං තියරි එකයි ප්‍රැක්ටිකල් එකයි මීට වඩා ටිකක් දීර්ඝ වශයෙන් කතා කරලා වීඩියෝ එකක් දාන්න. එතක ජය වේවා.